හේ හේ දැක්කේ නෑ වගේ යනවනේ පහළට ලියස්සලා වීඩියෝ එක බලලා යන්. දැන් තමයි මං ආවේ 3යි ගානක් වෙලාව. එද්දි උදේ ඉඳලා වැස්ස. 3යි ගානක් වෙලාව දැන් වත්තට ආව විතරයි. දැන් ආයෙ වහින්න වගේ. අපි යන් ටක් ගාලා මේ මොනවද තියෙන්නේ කියලා වැඩ බලමු එහෙනම් වීඩියෝ එකට යන්. ඔය ටික තමයි තියෙන්නේ මේ තියෙන්නේ මේ ටික තමයි තියෙන්නේ. අපි ටක් ගාලා වීඩියෝ එක බලමු. ඒ කියන්නේ දැනුත් වහින්න වගේ ටක් ගාලා උදේ ඉඳලා මේ දවස් ටික වහිනවා. ඒක නිසා අපි වීඩියෝ එක බලමු. මං ඕඩ කපන වීඩියෝ එක පෙන්නන්නම්. අනිවාර්යයෙන්ම කොල්ලගේ පේජ් එක ෆලෝ කරලා ලයික් කරලා අනිවාර්යයෙන්ම කොල්ලට සපෝට් එකක් දෙන්න. තව ටිකයි තියෙන කොල්ලගේ හීනෙට යන්න. එහෙනම් ආදරෙයි. එහෙනම් අපි යන් වීඩියෝ එකට. හේ ඉවරයි ඔක්කොම. මේ ටික තමයි ඕර ටික කපලා ඉවර කරේ. මේ තියෙන්නේ මේ ටික තමයි. සම්පූර්ණයෙන්ම ඔක්කොම ඉවරයි කපලා. එහෙනම් කොල්ලගේ වීඩියෝ එකට අනිවාර්යයෙන්ම ලයික් කරන්න, පේජ් එක ෆලෝ කරන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. මේකේ ඉතුරු වැඩ ටිකත් එක්ක හම්බෙමු. එහෙනම් ආදරේ අපි යනවා.